සාදරයෙන් පිළිගන්නවා SL YouTube SL Nilesh YouTube channel එකට. ඉතින් එළම තමයි ඉතින් SL Nilesh YouTube channel එක කියද්දි ඉතින් ගොඩක් අය දන්නා. හරි යාළුවනේ, ඉතින් අද අපි ගෙනාවේ මැක්‍රෝ සෙටින් එකක්. ඉතින් එළම තමයි හෙට නම් නතින් ඔයාලට මම වීඩියෝ එකක් දෙකක් දාලා පෙන්නන්නම්. හෙට නම් නතින් මැක්‍රෝ නම් තමයි ඉතින් ඈ. හෙට නම් නතින් මැක්‍රෝ නම් ඉතින් ගොඩම තමයි. සද්දෙ ඕනේ නෑ මල්ලි, සද්දෙ අදාළම නෑ. කොහොමද ෂොට් ටික? වදිනවා නම් වැදිලා තමයි හෙඩ්ෂොට්. කොහොමද නේ ඒක? ඉතින් එලටම ගහන්න පුළුවන් ඉතින්. ඔයාලට තව වීඩියෝ එකක් පෙන්නන්න. මෙන්න යාළුවනේ කණාවට හරි හෙඩ් එක වදිනවා. දැක්කනේ යාළුවනේ. කණාවටත් වදින අයට මේක පට්ටටම වදිනවා ඉතින්. කොහොමද වදින වැදිල්ල කියලා ඉතින් ගොඩක් අය අහලා තිබ්බා මගෙන් ඔයාලට සකුරා බණ්ඩල් එක තියනවාද කියලා. ඉතින් මට සකුරා බණ්ඩල් එක තියෙනවා ගයිස්. ඔයාලට ඕන නම් මම මැච් එකක් උනත් ප්ලේ කරලා පෙන්නන්නම් ගයිස්. හරි ඇති. හරි යාළුවනේ, ඉතින් අපි යන් අද වීඩියෝ එකට. හරි යාළුවනේ, පටන් ගත්ත ගමන් අපිට තියෙන්නේ කෙලින් Play Store එකට යන්න. Google Play Store එකට ගිහින් ඔයාලා සර්ච් බාර් එකේ ගහගන්න Z Archive කියලා. Z Archive කියලා ගහගන්න. ඊට පස්සේ Z Archive කියලා ගහගත්ත පස්සේ ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරන්න නැතුව ඔයාලා කෙලින්ම ඒ Play Store එකේම සර්ච් කරගන්න සර්ච් බාර් එකේ Macro FF කියලා. ඊට පස්සේ ඔයාලට එයි මේ මැක්‍රෝ FF කියලා සර්ච් කරගත්තාම මේ මැක්‍රෝ ගොඩක් එයි. ඔයාලා මෙතනින් මෙන්න මේ මැක්‍රෝ එක දාගන්න. තව මැක්‍රෝ එකක් තියෙනවා, ඒක ගැනත් වීඩියෝ එකක් වෙන දවසක මං ගේන්නම්. ඊට පස්සේ ඔයා මේ මැක්‍රෝ ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට ඔයා මුකුත් කරන්න එපා. ඊට පස්සේ ඔහොම ඔයාලා ටික වෙලාවක් ලෝඩ් වෙන්නේ නෑ මුලින්ම දාද්දි. ඊට පස්සේ මේකේ ටික් එක ඔයාලා දාන්න එපා. ටික් එක දැම්මොත් ඉවරයි. මොකද කිව්වොත් මං දාන ෆයිල් එක දාන්න ඕනවා මේකට. නැත්තම් බෑ. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලට මං කමෙන්ට් බොක්ස් එකේ දාලා තියන්න මේ ලින්ක් එක. ඊට පස්සේ Z Archive වලට ගිහින් ඔයාලා ඩවුන්ලෝඩ් පෝටල් එක හොයාගෙන ඒක ඩවුන්ලෝඩ් ක්ලික් කරලා ගිහින් බලන්න ඔයාගේ මේ ෆයිල් එක තියෙනවද කියලා. ඊට පස්සේ ඒක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඔයා ගියාට පස්සේ එතනින් පාස්වර්ඩ් එකක් ඉල්ලයි. ඒ පාස්වර්ඩ් එක මං අනිවාර්යෙන් වීඩියෝ එකේ දෙනවා ගයිස්. මං ඒක දාලා හින්දා මං දැන් දාන්නේ නෑ. ඊට පස්සේ ඔයා මෙහෙම යද්දි ඔයාලට මෙතන මේ ටික් එක ඔන් කරගන්න පුළුවන්. එතකොට ඉතින් මෙහෙම වැටෙනවා. ඔයාලට ටික් එක නැතුව මෙන්න මේ උඩ අයිකන් වලින් ඔයාලට ඒක තෝරගන්නත් පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් මේ වගේ අයිකන් තියෙනවා නම් ඒ තැනක ඇති. හොඳට බලන්න, මගේ නම් මෙතන තියෙනවා මැක්‍රෝ එක. ඊට පස්සේ ගයිස් අයිකන් වලින් අයින් වෙලා අනිවාර්යෙන් ඔයාලා මගේ YouTube channel එක subscribe කරොත් විතරයි මේ ෆයිල් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. නැත්තම් මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න බෑ. ගයිස් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ඒක දාගන්න ඔන් කරගන්න ඕනේ. මම මේකෙන් ඔන් කරගන්න. ඊට පස්සේ ඔයාලා ඒ අයිකන් එක ක්ලික් කරලා මෙන්න මෙතන මේක දෙන්න. ඊට පස්සේ ඔක ටික වෙලාවක් මේ ලෝඩ් වෙයි. ඒක ගණන් ගන්න එපා. විනාඩියක්වත් යන්න මේ ෆයිල් ටිකම දාන්න. තප්පර 50න් මේ ෆයිල් ටික ඉවර කරන්න පුළුවන් අපිට. ඊට පස්සේ ගයිස් ඒ ෆයිල් එක ඉවර වුණාම ආයෙත් ගිහින් ඒ අයිකන් එක ක්ලික් කරලා ඒකේ දෙවෙනි එක දාන්න. ඊට පස්සේ මෙහෙම ආයෙත් වැටේ. ඔයාලා මේක ගේම් එකට යන ගමන් කරන්න. ඒක හැම වෙලේම ගේම් එකට යද්දි කරන්න ඕනේ. නැත්තම් ඉතින් වදින්නේ නෑ. ඊට පස්සේ ගයිස් ඔයාලා මෙන්න මෙහෙම ඊළඟ පාර මේක දාගන්න. මොකද මම මේ වෙලාවේ දැන් දාන්නේ මට හරියට වෙලාවක් නෑ ගයිස් ගේම් එකට ගිහින් මේක පෙන්නන්න. නැත්තම් මං ගේම් එකට ගිහින් පෙන්නනවා ගයිස්. ඊට පස්සේ ඔයාලා ඒ තුනම දාගත්තට පස්සේ මෙන්න මේ අයිකන් එක ක්ලික් කරලා ඔන්න ඔහොම මැසේජ් එකක් එයි. ඔයාලට නම් එයිද නැද්ද දන්නේ නෑ ගයිස්. ඊට පස්සේ ඒක ක්ලික් කරාම මට නම් මෙතන මැක්‍රෝ තුනක් පෙන්නනවා. ඔයාලා මේකෙන් රෙඩ් මැක්‍රෝ එක දාගන්න. රෙඩ් මැක්‍රෝ එක දාගත්තට පස්සේ ඔයාලගේ අර ෆයර් බටන් එකට නෙමෙයි ගයිස් මේක දාන්නේ. මේක දාන්නේ මෙන්න මේ මැද තියෙන අපේ නිකන් අමුතු එකක්, අන්න ඒකට තමයි ගයිස් මේක දාන්නේ. ඊට පස්සේ ගයිස් මේක දාගත්තට පස්සේ ඒක එකපාරක් ක්ලික් කරන්න ඒක එතනට තියලා. ඊට පස්සේ ගයිස් මැක්‍රෝ එක ඉවරයි. ගහලා බලන්න ගයිස් ආදරේ හිතෙයි. මං තව මැක්‍රෝ එකක් ගේන්නම්. ගේම් බූස්ටර් එකකුත් අනිවාර්යෙන් ඔයාලට ගේනවා. ඔයාලා මේක දාලා බලන්න. ඉතින් ෆ්‍රී ගහන්න පුළුවන් ගේම් වුණා. ගේම් බූස්ටර් එක හොඳට ලැග් වෙන්නේ නෑ ගයිස්. අපිට FPS දැනගන්නත් පුළුවන්. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකට ලයික් කරන් එහෙනම් ඉතින් අදට අපි ගිහින් එමු ගයිස්. අන්න අමතක වුණ තැන. මං ඔයාලට කිව්වා පාස්වර්ඩ් එකක් දෙනවා කියලා ගයිස්. ඒ පාස්වර්ඩ් එකේ පාස්වර්ඩ් එක තමයි ගයිස් මං ඒක මෙන්න මෙහෙම ගහලා පහ ගහන්න ගයිස්. පහ තමයි පාස්වර්ඩ් එක. පහ වැඩ නැත්තම් ඉතින් කරන්න දෙයක් නෑ ගයිස්. එතනින් ඒක දුන්නාම හරි කියලා වැටෙනවා ගයිස්. ඊට පස්සේ ගිහින් බලන්න අනිවාර්යෙන් වැඩ. මං ඉතින් දාලානේ තියෙන්නේ ගයිස්. ඒ හින්දා ඉතින් ඔයාලට පෙන්වන්න ඉතින් එතනට ගිහින් ටික් එක ඔන් කරන්න තමයි ගයිස් තියෙන්නේ. මං ඒක ඔෆ් කරගන්නම් ගයිස්. මොකද මට දැන් ගහලා පෙන්වන්න වෙලාවක් නෑ. එහෙනම් ගයිස් අපි තවත් අලුත් මැක්‍රෝ එක් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔයාලා අපි ගියා..